තියෙන්නේ. ජොයින් වෙන්න ඔයාලා වෙනුවෙන් හදලා තියෙන්නේ මේක. කොහොමද ස්පීඩ් එක? නෝ හෙල්ලුම් පොල් මැල්ලුම් ගයිස්. හරිද? එලකිරි කොල්ලනේ. මේ දැන් මේ මුන්ට අයියෝ දැන් ඇවිල්ලා ඉන්නේ උන්ට ගිෆ්ට් එක දෙන්නේ කොහොමද කියාන්කෝ? මේ වාස් අයියගේ SPS උත් මොනාද? මොනාද? SPS උත් බෑලා. මොකෝ සීන් එක? ස්පීඩ් එකට. ග්‍රූප් එකට ගමුද? මේ බර දැන් ග්‍රූප් එකට එවුන් තුන්දෙනෙක් ඇවිල්ලා ඉන්නවා බල්ලෝ උන්ට දෙන්න විදිහක් නෑ. ඉන්වයිට් එකක් ඒ අතේ මු ඉන්වයිට් උත් දානවා. එන්න බෑ මේ මේක ටච් වෙන්නේ නෑ. ලයිව් එක එයාට තාම මචං අරට වීක්ලි ටික මෙහෙම කරගන්න බැරුව ඉන්නේ. ඒ කොල්ලෝ අයියෝ එමියුලේටර් එකට ෆක් වෙලා අර ඇවිල්ලා ඉන්නේ උන් තුන්දෙනා. අයියෝ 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 ස්වාමිනේ එනක වේන. මේ බලාගෙන ඉන්න කොල්ල කල සෙට් එකම ලයිව් එක ලයික් එකක් ලයික් එකක් නෙමෙයි දැන් මට ෆක් වෙලා තියෙන්නේ. අයියෝ මලා මචං උඹලා තුන්දෙනාට මාර ඇහෙනවද? Yes bro, ඇහෙනවා ඇහෙනවා. මේ මාර කේස් එක බං උඹලා තුන්දෙනාගේ නම් තුන මට කියහන්. ටික් එකක් දාලා තියහන්. බලහන්කො බං මගේ ස්ක්‍රීන් එකට මොකද්ද වෙලා බං අනිත් මල්ලි. මේ බලහන්කො මේක ටැප් වෙන්නේ නෑ බං වීක්ලි කීයක්ද බං දැම්මේ බං? අයියෝ සඳු මල්ලි උඹත් කරන වැඩ බං. උගේම ස්ටෝර් එක ප්‍රොමෝට් කරන්න යන වෙලාවේ ඌම කෙලියා මට එකක් මේ මට දැන් හිර වෙලා මුකුත් කරගන්න බෑ. බෙන් පතිරණ නෙමෙයි සමා වෙන්න PC තරි පතිරණ කියලා ගහගෙන මං. පතිරණ. PC තරි ID එක කියා. 572යි 45යි 45යි 97.